අනිත් ප්‍රදේශවලට සාපේක්ෂව බලනවා නම් ආසියාව කියන්නේ භයංකාර කතන්දර වලින් සපිරි ප්‍රදේශයක් කියලා අපිට කියන්න පුළුවන්. ඒ නිසා මේ වීඩියෝව රැට බලනවා නම් නැත්නම් කලවරේ බලනවා නම් නැත්නම් වහින වෙලාවට බලනවා නම් කරුණා කරලා නවත්තන්න මොකෝ අනිවාර්යෙන් ඔයාලට නිදා ගන්න බැරි වෙනවා මේ වීඩියෝ එක බැලුවට පස්සේ. එමු කියලා මාතිකින් කරන්න කලවරේ තමයි. හැබැයි කරන්න දෙයක් නැහැ මොකෝ මං හිතුවා මේකට අලුත් ඇට්මොස්ෆියර් එකක් ගේන්න කියලා. ඒ වගේම අද මේ වීඩියෝ එකේ කතා වෙන්නේ ආසියාවේ තියෙන භයංකාර කතන්දර තුනක් ගැන තමයි. මොකෝ ඇත්තට කියනවා නම් ගොඩක් දේවල් කියන්න තියෙනවා මේ තුන ගැන. අඩුමතර මේ ඔයාලා රැට බලනවා නම් අඩුම ගානේ ලයිට් එකක් හරි දාන්නකෝ නැත්තම් ඉතින් පොඩ්ඩක් නැත්තම් ඉතින් වෙන එක්කෙනෙක් එක්ක හරි බලන්න. හරි වැඩේට බලන්න. පළවෙනි කතන්දරේ තමයි කරක් අධිවේගී මාර්ගය. මැලේසියාවේ කරක් අධිවේගී මාර්ගය කියන්නේ 1974 සහ 79 අතර කාල පරිච්ඡේදය තුළදී ඉදි කරපු අධිවේගී මාර්ගයක්. දැන් මේ දීර්ඝ ඉතිහාසය තුළදී ගොඩාක් ක්‍රියා අනතුරු වාර්තා වෙලා තියෙනවා. අන්න ඒ හේතුව නිසා තමයි ගොඩක් වෙලාවට අනිත් අධිවේගී මාර්ග වලට සාපේක්ෂව මේක ටිකක් ඩේන්ජරස් කියලා සලකනවා. දැන් ඒකට එක කාරණාවක් තමයි ඒක අනිත් අධිවේගී මාර්ග වලට සාපේක්ෂව ඉතාමත් පොඩ්ඩක් ඔය භයංකාර ගතියක් තියෙනවා මේ කරක් අධිවේගී මාර්ගය තුළදී. ඒකට එක කාරණාවක් මම දැන් කියනවා. හිතන්න දැන් රෑ 9-10 වගේ මේ මැලේසියාවේ මේ කරක් අධිවේගී මාර්ගය තුළදී ගමන් කරනවා. දැන් හිතන්න දැන් ඔයා කාර් එක යනවා. ඊට පස්සේ ඔයාගේ කාර් එකේ ඉස්සරහා කහ පාට Volkswagen වාහනයක් තියෙනවා. දැන් මේ Volkswagen වාහනේ ඉතාමත් හිමීට යනවා. ඒ නිසා ඔයා සාමාන්‍ය මිනිහෙක් නම් හිතන මිනිහෙක් නම් ඔයා මොකද කරන්නේ? ඕවර්ටේක් කරන්න සිදුවෙන. දැන් ඊට පස්සේ තව විනාඩි කිහිපයකින් පස්සේ ආයෙත් ඒ කෙහෙල් මල් වාහනේ ඔයාගේ ඉස්සරහා තියෙනවා. ආයෙත් කලින් වගේ හරි හිමීට යනවා. ඒ නිසා ඔයා මොකද කරන්නේ? ඕවර්ටේක් කරන්න සිදු වෙනවා. දැන් මේ වගේ චක්‍රයක් තමයි යන්නේ ඕවර්ටේක් කරාම. ඒ වගේම කවුරුවත් මේ වාහනේ නැහැ. ඔව් කෙලින්ම අර Google එකේ තියෙන ඔය ඩ්‍රයිවර්ලස් වාහන තමයි. දැන් මේකට ජනප්‍රවාදයක් තියෙනවා ඇයි මේ වගේ වාහනයක් තියෙන්නේ කියලා. කවුරුවත් නැහැ වාහනය ඇතුලේ. හැබැයි Volkswagen වාහනයක් තියෙනවා හරි හිමීට යනවා. ඊට පස්සේ ආයෙත් ඒ වාහනේ තියෙනවා. දැන් ඇයි මේකට හේතු වෙන කතාවක් තියනවද? ඔව් තියෙනවා. කතාවට අනුව මිනිහෙක් හිටියා. දැන් මේ මිනිහාගේ වයිෆ් ඇත්තට කියනවා නම් හොඳ චරිතයක් නෙවෙයි. අන්න ඒ වයිෆ් ඇත්තට කියනවා නම් මෙයාගේ සැමියාගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම අඩාල කරපු චරිතයක් කියලා තමයි වාර්තා වෙන්නේ. අන්න ඒ ගැන තියෙන තරහව නිසා තමයි මේ මිනිහා අර එයාගේ වාහනේ කහපාට Volkswagen වාහනේට නැගලා එයා ඉතාමත් අධික වේගයෙන් වාහනේ ධාවනය කරන්න පටන් ගත්තා මේ කරක් හයිවේ එක තුලදී. දැන් යන ගමන් එයාට වාහනේ කන්ට්‍රෝල් නැති වෙලා එයා හප්පගෙන මැරුණා. සමහර අය කියනවා අර Volkswagen වාහනේ ඇතුලේ අර මිනිහාගේ හොල්මන ඉන්නවා කියලා. ඒ හේතුව නිසා තමයි කරක් අධිවේගී මාර්ගය මැලේසියාවේ ඉතාමත් භයානකම අධිවේගී මාර්ගය කියලා සැලකෙන්නේ. අංක 2 බස් අංක 375. දැන් අනිත් කතාවට සාපේක්ෂව මේක ඇත්තටම සිද්ධ වෙච්ච කතාවක්. ඒක ඇත්තටම පත්තරේට ඇවිල්ලා තියෙනවා. 1995 නොවැම්බර් මාස 14 වන දිනේදී චීනයේ බීජිං නගරයේදී බස් අංක 375 රෑ 12 වෙද්දී ගමන් කරනවා. දැන් එක බස් ස්ටොප් එකක තරුණ කොල්ලෙක් සහ වයසක ආච්චි කෙනෙක් බස් එක එනකන් ඉන්නවා. දැන් බස් එක ආවා නැග්ගා යන්න ගියා. ඊට පස්සේ තව විනාඩි කිහිපකින් පස්සේ බස් එක ආයෙත් නැවතුවා වෙන බස් ස්ටොප් එක ගාව. ඊට තව දෙන්නෙක් ඒකට නැග්ගා. ඊට පස්සේ තව විනාඩි කිහිපකින් පස්සේ අර වයසක ආච්චි අර තරුණයෙක් කෙනාට කිව්වා ඔයා මගේ පර්ස් එක හොරකම් කරා කියලා. දැන් කොහොමද තරුණයා ඒ ගැන තරහින් ඉන්නේ මොකෝ හිතන්නකො කරපො නැති වැරදකට අහු කරන එක ටිකක් චාටර් වැඩක් කියලා හිතනවා. අන්න ඒ දෙන්න තිබ්බ ඒ වචනත් එක්ක තිබ්බ ගැටුම ටිකක් බරපතල වේගෙන එන නිසා කොන්දොස්තර කිව්වා ඒගොල්ලන්ට ළඟම බස් ස්ටොප් එකෙන් බහැලා තියෙන ප්‍රශ්න විසඳ ගන්න කියලා. ඊට පස්සේ බැස්සයි දෙන්න. හැබැයි බලනකොට දැන් අර වයසක ආච්චිගේ අර තිබ්බ ඒ තරහව සම්පූර්ණයෙන්ම නැති වුණා. දැන් තරුණයා අරයාගෙන් අහන මොකද්ද මේ වෙච්ච මේ කියලා කියලා. දැන් අර වයසක ආච්චි කියනවා මම මේ ජීවිතේ බේරගත්තා කියලා. මතකද අර අපිට පස්සේ බස් එකට ආපු අලුත් දෙන්න. ඔව් ඉතින් මොකද්ද ඒ ගැන කියන්නේ? මම බැලුවා ඒ දෙන්න දිහා.
බලනකොට ඒගොල්ලන්ට කකුල් නැහැ. ඒගොල්ලෝ නිකන් පාවි ඉන්නවා. ඒගොල්ලෝ හොල්මන් කියලා කිව්වා. ඒ වගේම දැන් මිනිහත් කිව්වා පොලිස් එකට ගියොත් හොඳයිනේ. ඊට පස්සේ එයා දුවගෙන ගියා පොලිස් එකට බලනකොට එයාට කකුල් නැහැ. ඊළඟ දවසේදී මේ පත්තරේට ඇවිල්ලා තියෙනවා මේ බස් එක ගැන. බස් අංක 375 ගැන පත්තරේට ඇවිල්ලා තියෙනවා පොලිසියට හම්බ වෙලා තියෙනවා මේ බස් එක. බලනකොට බස් එකේ ඩ්‍රයිවර්ගේ දේහය තියෙනවා. ඒ වගේම ෆියුල් ටැංක් එකේ ෆියුල් නෙමෙයි තෙල් නෙමෙයි තියෙන්නේ. සම්පූර්ණයෙන්ම ලේ තියෙනවා. දැන් ඊළඟ කතාව තමයි අන්තිම කතාව මම මේ කියන කතාව තමයි කුචිසකි වුණ ජපානි කතාව. දැන් කතාවට අනුව දැන් මෙහෙම තමයි යන්නේ. දැන් හිතන්න රෑ 9 වගේ. ඔව් මේ ඔක්කොම රෑට වගේ තමයි මේවා සිද්ධ වෙන්නේ. දැන් ඔය වැඩ ඉවර වෙලා දැන් ගෙදර යනවා. ඇවිදගෙන යනවා. තනියෙන් යනවා. ඊට පස්සේ බලනකොට අර කොරෝනාවට දාන මාස්ක් ඒකක් ඇඳගෙන ඉන්න ගෑණියෙක් ආගාවට එනවා. ඊට පස්සේ ආ වාගේ අපූර්ව ප්‍රශ්නයක් අහනවා. මම ලස්සනද කියලා. ඔයා ඒකට නෑ කියලා කිව්වොත් එයා කෙලින්ම ආව මරයි. ඔව් කියලා කිව්වොත් එයාගේ මාස්ක් එක ගලවලා එයාගේ ඇත්ත මූණ පෙන්වනවා. එයාගේ ඇත්ත මූණ මේ වගේ එකක්. ඊට පස්සේ එයා ඔයාගෙන් ආයෙත් අර ප්‍රශ්නය අහයි. මම ලස්සනද කියලා. ඔයා ඒකට නෑ කියලා කිව්වොත් මරනවා. ඔව් කියලා කිව්වොත් මරනවා තමයි. මොකෝ එයා මොකද්ද කරන්නේ? එයාගේ පිහිය අරගෙන ඔයාගේ මූණත් කපාගෙන එයාගේ මූණ වගේ කරගන්න. ඒ නිසා මේ මොහොතේදී ඔයාට බේරෙන්න විදියක් නැහැ. හැබැයි සමහර අයට අනුව මෙයාගෙන් බේරෙන්න උපක්‍රම 3ක් තියෙනවා. මම මේ තුනම කියන්නම්. දැන් පළවෙනි උපක්‍රමය තමයි දැන් එයාව හම්බෙච්ච ගමන්ම එයාට කියන්න සමා වෙන්න මට පොඩ්ඩක් කියන්න තියෙනවා ගෙදර හදිස්සියක් තියෙනවා කියලා. ඊට එයා මොකද කරන්නේ? සෝරි කියලා එයා ඔයාට යන්න දෙයි. දෙවෙනි එක එයාට මොන හරි සල්ලි නැත්තම් මොකක් හරි දෙයක් දීලා ඊට පස්සේ එයා එකකින් පොඩ්ඩක් කන්ෆියුස් වෙනවා. ඊට පස්සේ කන්ෆියුස් වෙන වෙලාවට ඔයාට ඉක්මනට දුවගෙන යන්න පුළුවන් ගෙදර. ඊට පස්සේ අනිත් එක තමයි මේ ඔයාට මෙහෙම අහන්න පුළුවන් එයාගෙන් අහන්න පුළුවන් මම ලස්සනද කියලා. නිකන් ප්‍රශ්න අනිත් පැත්තට හරවන්න. දැන් එයා ඒකෙන් ආයිත් කන්ෆියුස් වෙලා ඊට පස්සේ ඔයාට යන්න පුළුවන් ඉක්මනට දුවගෙන කොයි හරි ගෙදරට කෙලිම ගෙදරට යන්න. දැන් මේකට පසුබිමක් තියෙනවා. දැන් කතාවට අනුව කුචිසකි වුණා ඉස්සර කාලේ කියන්නේ සැමුරයිගේ කාලේ. ලස්සන ගෑණියෙක් හිටියා කුචිසකි වුණා. හරිද? ඒ කාලේ. එයාට සැමියෙක් හිටියා සැමුරයි කෙනෙක්. දැන් හැබැයි අර ඇත්තට කියනවා නම් කුචිසකි වුණා ඒ කාලෙදි කාමයේ වරදවා හැසිරෙන පුද්ගලයෙක් තමයි. අන්න දැන් ඉතින් සැමුරයි මේ ගැන තරහයිනේ. එයාගේ සැමියා දැන් සැමුරයි වෙලා එයාට තරහ ගියොත් නම් ඉතින් කේස්. ඒ නිසා එයා මොකද්ද කරේ? මේ සැමුරයි එයාගේ බිරිඳගේ මූණ කපලා අර මේ වගේ මූණක් බිහි කරා. ඊට පස්සේ බලනකොට අවුරුදු කීපයකින් පස්සේ ආයිත් මේ කුචිසකි වුණාව දැකලා තියෙනවා කියලා වාර්තා වෙලා තියෙනවා. සමහර මිනිස්සු කියනවා මේ කතාව ඇත්ත කියලා. ඒක ඇත්තටම තහවුරු ගොඩක් වෙලාවට ඒක තහවුරු වෙලා ඇති. හැබැයි මොනවා වුණත් හම්බුනොත් මම කියන්නේ පරිස්සම් වෙන්න කියලා. අනිත් එක රැයට යනවා නම් අනිත් පොඩ්ඩක් යාළුවෙක්ට කියන්න පොඩ්ඩක් ආරේ කියන්න කියලා. මොකෝ ඇත්තට කියනවා නම් ඇවිදින එක ටිකක් ඩේන්ජරස් වගේ නේ ජපානේ. හරි. මොනවා වුණත් අද මේ වීඩියෝ එක අවසන් කරලා තියෙන්නේ. දැන් අපි කතා කරා ආසියාවේ තියෙන ඉතාමත් භයංකාර කතන්දර 3ක්. ඔයාලා මේ වීඩියෝ එකට ආස නම් thank you. ඔයාලා හිතනවා නම් මේ වීඩියෝ එක තවත් හොඳ වෙන්න පුළුවන් කියලා කියන්න කමෙන්ට් සෙක්ෂන් එකක් තියෙනවා. ඒක පාවිච්චි කරන්න. මොනවා වුණත් මාත් මේ සීරීස් එක කරගෙන යන්න තමයි ආස. මේ ඔය ලෝකේ වටේ තියෙන භයංකාර කතන්දර සිංහලෙන් කියන්න මේක ආසියාවට විතරක් නෙමෙයි ඕනනම් අප්‍රිකාවට යන්නම් ඇමරිකාවට යන්නම් කොයි හරි තැනක තියෙන ඔය භයංකාර කතන්දර ගැන කියන්න තමයි මම මේ සීරීස් එක පටන් ගත්තේ. මේ වීඩියෝස් මේ භයංකාර වීඩියෝස් එක්ක ඔයාලා දන්න ඔයාලට හුරු වෙච්ච අර ජියෝග්‍රැෆි වීඩියෝස් අන්න ඒවත් කරගෙන යනවා. හැබැයි මේක පොඩ්ඩක් අර අලුත් එක්ස්පෙරිමන්ට් එකක්. මොකෝ මම හිතුවා මේකෙන් ගොඩ වෙයිද කියලා. හැබැයි මොනවා වුණත් thank you මේ වීඩියෝ එක බලුවට. ඕනනම් like කරන්න, share කරන්න, subscribe කරන්න. මම බල කරන්නේ නැහැ. මේක ඔයාලගේම
ඔයාලගේ තීරණේ තමයි ඒක කරන්න ඕන නම් අපි ඊළඟ වීඩියෝ එකක හම්බ වෙමු. සමහර වෙලාවට මෙහෙමත් දන්නේ නැහැ කළුවරේ කරනවද නැත්නම් එලිමහනි කරනවද කියලා දන්නේ නැහැ. මොනවා වුණත් අපි වෙන වීඩියෝ එකක හම්බ වෙමු. ජය වේවා.